සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් ඔයාලා හැමදෙනෙක්ම Editz YouTube channel එකෙන් ගෙන brand new video එකත් එක්ක අද මම ඔයාලත් එක්ක share කරගන්න හදන්නේ ඔයාගේ PC එකට install කරලා තියෙන driver ටික එක folder එකක් create කරලා ඒ folder එක අසල install කරලා තියෙන driver ටික ඔක්කොම backup කරගන්නේ කොහොමද කියලා. මේ backup කරගන්න කේ වාසියක් තියෙනවා. ඔයා Windows format කරලා ආයෙ Windows අලුතෙන්ම install කරනවා නම් ඒ Windows backup කරගත්තේ PC එකට මේ backup කරගන්න driver තියෙන folder එක use කරලා offline PC එකට driver install කරගැනීමේ පාසුව තියෙනවා. එහෙනම් වැඩි කතා කරන්න ඕනේ. අද වීඩියෝ එකට එමු. කොහොමද මේ දේ කරගන්නේ කියලා. ඔයාගේ this PC එකට right click කරලා මෙතන new කියන එකට ගිහලා new කරන tab එකකින් ගියාට පස්සේ මෙතන folder කියන එකට යන්න. ඊට පස්සේ මේ folder එකට වරක් කැමති නමක් දෙන්න. මම මේ විදිහට folder name එකට driver කියලා දෙනවා. ඊට පස්සේ driver කියලා දුන්නාට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙතන search bar එක click කරලා cmd කියලා search එකක් දාන්න. ඊට පස්සේ මේ command prompt එක run as administrator එකෙන් open කරගන්න. ඊට පස්සේ මේ වගේ notification එකක් ඒක yes දීලා එලෝ කරගන්න. ඊට පස්සේ run as administrator එක මේ විදිහට open වෙනවා. ඊට පස්සේ කරන්න තියෙන්නේ ඔයාලට පොඩි test එකක් මේක type කරන්න. මම මේ test එක මගේ notepad එකේ type කරගෙන තියෙන ඉස්සෙල්ලාම ඔයාලට මේ notepad එකෙන් zoom කරලා පෙන්නන්න පුළුවන් නිසා. දැන් මම මේ විදිහට මගේ notepad එක open කරගන්නවා. මම මේක full screen දාලා zoom කරලා පෙන්නන්නම්. type කරගන්නවා test එක තමයි dism space flash online space flash export irkalla driver space flash destination pid දෙක උඩු කොමා දෙක type කරගන්න. මම මේ විදිහට මේ test එක මේ විදිහට copy කරගන්නවා. මම description area එකේ countdown කරලා තියන්නම් මේ test එක. මම control C ගහලා මේක copy කරගෙන මම මේ window එක මේ විදිහට minimize කරගෙන command prompt එකට ගිහිල්ලා මම මේ විදිහට control V ගහලා paste කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට මේක paste වෙනවා. ඊට පස්සේ දැන් කරන්න තියෙන තව පොඩි දෙයක්. ඔයා මේ ඉස්සෙල්ලා create කරගත්තේ driver කියන folder එක අස්සර යන්න. ඊට පස්සේ ඒක අස්සර ගියාට පස්සේ මෙතන driver කියන file path එක ඔයාට copy කරගන්න ඕනි. ඔයා මේකත් control C ගාලා copy කරගන්න. ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙතන ගිහිල්ලා එක්ක right click කරන්න එක්ක control V ගාලා paste කරගන්න. ඊට පස්සේ කරන්න තියෙන්නේ enter key එක press කරන්න. ඊට පස්සේ මේ විදිහට ඔයාගේ PC එකට driver ටික backup වෙනවා. ඔයාගේ PC එකට install වෙලා තියෙන driver ටික අනුව මේක backup වෙන්න වෙලාව ගත වෙයි. driver ටික backup වෙනකම් පොඩි දෙයක් මතක් කරනවා. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙනවා subscribe button එක ඒක click කරලා ඊට ඈතට තියෙන bell icon එක click කරලා තියාගන්න. මම වීඩියෝ එකක් දාපු ගමන් notification mark එක හරහා ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. තව දෙයක් මතක් කරනවා මේ driver ටික backup වෙනකම් මේ test එක මේ විදිහටම type කරන්න නැත්නම් ඔයා මේ test එකේ මොකක් හරි වැරද්දක් කරොත් ඔයාට මේ විදිහට driver backup වෙන්නේ නැහැ. මම ඒක නිසා description area එකේ මේ test එක මේ විදිහට countdown කරලා තියන්නම්. ඔයාට ඒක copy කරගෙන මේ command prompt එකට paste කරගන්න පුළුවන් නිසා මේ විදිහට driver ටික export වෙලා successful කියලා මෙතන පෙන්නනවා. දැන් මම මේ window එක මේ විදිහට close කරගන්නවා. මේ window එක දැන් අපිට අත්‍යවශ්‍ය වෙන්නේ නැති නිසා. දැන් ඔයාට ඉස්සෙල්ලා create කරගත්ත driver කියන folder එක අස්සර open කරගෙන ඒක අස්සර යන්න. දැන් ඔයාට පෙන්නනවා මේ අපේ folder එක අස්සර backup වුණේ driver ටික. දැන් ඔයාගේ PC එකේ install කරලා තියෙන මේ driver ටික නිසා ඔයාගේ PC එකේ මේ driver ටික use කරලා PC එක format කරගන්න නැවත Windows install කරනවා නම් මේ folder එක use කරලා ඔයාට offline ඔයාගේ PC එකට මේ driver ටික install කරගන්න පුළුවන්. දැන් මම ඔයාලට කියලා දෙන්නම් මේ driver ටික install කරගන්න විදිය ගැන. දැන් ඔයා this PC එකට right click කරලා මෙතනින් properties කියන එකට යන්න. ඊට පස්සේ this setting එක මේ විදිහට open වෙනවා. මෙතන තියෙනවා device manager කියන එක. ඔයා ඒකට යන්න. ඊට පස්සේ ඔයාගේ PC එකේ driver install කරලා තියෙන ටැග් check කරගන්න පුළුවන් device manager එකට යනවා.
ඔයාට මෙතන driver install කරලා නැත්නම් කාපාට සර්කල් එකක් අස්සේ ඔයාට මේ install කරන්න ඕන driver ටික පෙන්නනවා. මගේ PC එකේ ඔක්කොම driver install කරලා තියෙන නිසා මේ විදිහට පෙන්නනවා. දැන් මම ඔයාලට කියලා දෙන්නම් මේ driver ටික පාසුවෙන්ම backup කරගන්නේ කොහොමද කියලා ඔයාගේ PC එකට. මම ඔයාලට කරන්න තියෙන්නේ මම ඔයාලට කැමති මේ audio battery bluetooth camera කියන ඕනම driver එකක් උඩ එක සැරයක් click කරලා මම මෙතන display driver කියන එක select කරගන්නවා. ඔයාලට පාසුවෙන් කියලා දෙන්න පුළුවන් නිසා ඊතලයක් තියෙනවා. ඊතලය click කරලා මෙතන ඒ driver එක select කරගන්න. ඊට පස්සේ driver එක select කරගෙන ඒකට right click කරන්න. මෙතන upgrade driver කියන එකක් තියෙනවා. ඔයා ඒක click කරගන්න. ඊට පස්සේ මේ එකේ window එකක් open වෙනවා. ඔයා මෙතන browse my computer pro driver කියන එක උඩ එක සැරයක් click කරන්න. ඊට පස්සේ මෙතන include sub folder කියන එක tick එක on කරලා මෙතන browse යන්න. browse කියලා ඔයාගේ desktop එකේ ඔයා create කරගත්තේ folder එක උඩ එක සැරයක් click කරගන්න. ඊට පස්සේ මෙතන okay කියන button එක click කරගන්න. ඊට පස්සේ මෙතන next කියන button එක click කරගන්න. ඊට පස්සේ මේ විදිහට PC එකේ scan වෙලා මේ විදිහට install කියලා පෙන්නනවා. The best driver for your device are already installed කියලා පෙන්නනවා. ඒ කියන්නේ මගේ PC එකට අර folder එක use කරලා මේ driver එක install කරගන්න පුළුවන්. ඒ විදිහටම තමයි මේ හැම driver එකක්ම install කරගන්න තියෙන්නේ. මම මේ විදිහට ඒ window එක close කරගන්නවා. මම මේ වීඩියෝ මෙතන ඉවර කරන්න කලින් මතක් කරන්න මගේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා ඊට අපිට තියෙන bell icon එක click කරලා all දාලා තියාගන්න. මම වීඩියෝ එකක් දාපුව ගමන් notification එකක් කරා ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. මම වීඩියෝ එකෙන් මෙතනින් sign out වෙනවා. ඔයාලා හැම දිනෙටම සුබ දවසක්.